ආයිබෝන් ඔයාලා හැමදෙනාටම වෙල්කම් බැක් ටු මයි channel. ඉතින් මේ වීඩියෝ එකෙන් අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ ඊටාම පහසුවෙන් කොහොමද අපි යටගවුමක් නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් රැඳිලා ඉන්න වීඩියෝ එක අවසන් වනතුරු ඔයාලා තවමත් මගේ channel එක subscribe කරලා නැත්නම් විතරක් subscribe කරන්න අමතක කරන්න එපා. ඉතින් මේ සඳහා අපිට අවශ්‍ය වෙන මෙමි තියෙනවා. අපිට අවශ්‍ය වෙන උරහිස, ඒ වගේම පපුව, උකුල, ඉන මේ වගේ මිමි තමයි අපිට අවශ්‍ය වෙන්නේ. ඉතින් අපේ උරහිස අපි දෙකට බෙදාගෙන ඒකෙන් අපි අඟලක් අඩු කරගන්නවා. ඉතින් මම ගත්තේ උරහිස අඟල් 12යි. ඊට පස්සේ අපේ පපුව මෙන්න හතරට බෙදලා ඒකට අඟල් එකක් හෝ දෙකක් ඔයාලට එකතු කරගන්න පුළුවන්. ඔයාලගේ යටගම ගොඩක් ලූස් එකට ඔයාලට ඕන නම් අඟල් දෙකක් හෝ එකමාරක් එකතු කරගන්න. උකුල මෙන්න හතරට බෙදාගෙන ඒකට අඟලක් මම එකතු කරගෙන තියෙනවා. ඔයාලට ඊට වැඩියෙන් අඟල් එකමාරක් වුණත් එකතු කරගන්න පුළුවන්. දැන් අපි මේ යටගවුමේට අවශ්‍ය රෙදි තෝරගන්නකොට ක්‍රමවේදයක් තියෙනවා. මෙතන මම ඔයාලට කියලා දෙන්නම්. හරිම ලේසි. ඉතින් ඒක තමයි මම මෙතන ඔයාලට කියලා දෙන්න යන්නේ. උරහිස මිම්ම අරගෙන ඒක දෙකට බෙදාගෙන අපි උරහිස හදාගත්තානේ. ඉතින් මෙතනදී අපි කරන්නේ අපි රෙද්ද පළල හොයාගන්න, දිග හොයාගන්න මෙහෙමයි. උරහිස මිම්ම අපි බෙදා ගන්නවා 1.5. ඒ කියන්නේ එකමාරෙන් අපි බෙදා ගන්න. උතන මර ලැබෙන්නේ අඟල් 8යි. ඒකට ඔයාලා එකතු කරන්න ඕන ඔයාලගේ යටගවුමට අවශ්‍ය උස. උදාහරණයක් විදිහට 30ක් ගත්තා කියන්නකො. එතකොට 8යි 30යි 38යි. එතකොට ඔයාලා මේ විදිහට 38ක් දිග, 38ක් පළල රෙදි කොටස් දෙකක් හරි නැත්නම් මැද නැම්මක් එක්කලා එක රෙදි කොටසක් හරි ගන්න ඕනේ. ඉතින් හරිම ලේසි. ඔයාලට තේරෙනවා. ඔයාලට ඉන මිම්මත් ගන්න පුළුවන්. හතරට බෙදාගෙන ඉන හැඩයට ගන්න ඕන නම් ඒකටත් අඟලක් හෝ දෙකක් එකතු කරගන්න පුළුවන්. ඉතින් මම එකතු කරන්නේ අඟලයි. මොකද අපි මේක කපන්නේ බයියස්. ඇදෙන සුළු පැත්තෙන් නිසා මේකට අපිට ගොඩක් මහන් වාසිය අවශ්‍ය නැහැ. ඉතින් මේ තියෙන්නේ මම ගත්ත රෙදි කොටස් දෙක. මම මෙතන හිතන්නේ මේ රෙදි කොටස් දෙකක් කියලා. මෙතන මැද නැම්මකට ගත්තේ හින්දා මම එක රෙදි කොටසක් තමයි මේ අරන් තියෙන්නේ. එතකොට අපි මේ හදාගත්ත මිම්ම තියෙනවනේ අපේ උරහිස මෙම්ම එකමාරෙන් බෙදාගෙන. එතකොට මට ආවේ අඟල් 8යි. ඉතින් මම සෙන්ටිමීටර් වලින් තමයි මගේ පතුරම හදලා පෙන්නන්නේ. දැන් මම උඩ ඉඳලා සෙන්ටිමීටර් 8ක් මේ විදිහට මැන ගන්නවා. ඉතින් ඔයාලා අඟල් වලින් මැන ගන්න. මගේ මේ කොලෙන් මම ගොඩාක් ලොකුවට පෙන්නනකොට ඔයාලට පැහැදිලිව මේ පේන්නේ නැති නිසා තමයි මම මේ සෙන්ටිමීටර් වලින් ඔයාලට මේ පතුරම හදලා පෙන්නන්නේ. දැන් මේ ඇඳගත් රේඛාව මත අපේ උරහිස සාමාන්‍ය උරහිස තියෙනවානේ. අපි දෙකට බෙදලා අඟල් එකක් අඩු කරගත්ත උරහිස ඒක අපි මේ රේඛාව මත ලකුණු කරනවා. මට ආවේ අඟල් 5යි. ඊට පස්සේ අඟලක් මම පහලට දාලා උරහිසේ හැඩ ඇඳ ගන්නවා. කරපල්ලට ඔයාලට ගන්න පුළුවන් අඟල් 2මාරක් හෝ අඟල් 3ක්. ඉතින් මම මෙතනදී අඟල් 2මාරක් ගන්නවා. ඔයාලට 3ක් වුණත් ගන්න පුළුවන්. දැන් මේ විදිහට උරහිසේ හැඩය මම අඟලක් පහලට දාලා එතෙන් සිට අඟල් 7ක් මම මේ විදිහට පහලට දා ගන්නවා. ඉතින් ඔයාලට අඟල් 7මාරක් හෝ 8ක් වුණත් ගන්න පුළුවන්. 8ට වැඩි යන්න එපා. මොකද අපි මේක අත්කට කපලා ඒ කියන්නේ මේ අතක් දාන්න නැති හින්දා මහන නිසා අපිට අත්කඩ පොඩ්ඩක් ගැඹුරට ගන්න පුළුවන්. 8ට වඩා යන්න එපා. ඒ කියන්නේ යන්න පුළුවන් ඔයාලගේ උරහිස ගොඩක් පල්ල නම් මම කියන්නේ මේ මිම්මට මහනවා නම් 8ට වඩා යන්න එපා. 7 තමයි මේ අත්කටේ උසට ගන්න ඕනේ. ඉතින් ඔයාලා මේ විදිහට හොයාගන්නේ මේ ඔයාලා මේ 7 වෙනුවට ඔයාලගේ වෙන මිමි වලට ගන්නව නම් ඒක හොයාගන්නේ උරහිස මිම්ම සාමාන්‍යයෙන් දෙකට බෙදාගෙන ඒකට අඟල් එකක් හෝ දෙකක් එකතු කරලා තමයි මේ අතේ රැගල් උස විදිහට අපි ඇඳගන්නේ. ඉතින් කර ගැඹුරට පිටුපසට මම අඟල් 3ක් ගන්නවා. ඊට පස්සේ ඔයාලා දැක්ක මම පපුව මෙම්ම හතරට බෙදාගෙන ඒකට අඟලක් එකතු කරගෙන ඒ පපුව රේඛාව මත ලකුණු කරගත්තා. දැන් මම උරහිසේ සිට ඉන දක්වා උස මේ විදිහට ලකුණු කරගන්නවා. අඟල් 15 ඔයාලට අඟල් 15 මාරක් එකතු කරගන්න පුළුවන්. මහන් වාසියත් එක කපන නිසා. ඉතින් මම මේ විදිහට ලකුණු කරගෙන ඊට පස්සේ ඔයාලට මතකයි මං කිව්වා ඔයාලට කැමති නම් ඉනේ හැඩයත් අපිට ලකුණු කරගන්න පුළුවන්. ඉතින් මෙතන ඉනේ හැඩය
ඉනවට අපිට අඟල් 26යි මම ඒක 4ට බෙදාගෙන ඒකට මම අඟල් 1ක් එකතු කරගත්තා. ඊට පස්සේ මට ලැබෙන ගාන මම මේ විදිහට මේ මැද නැම්මේ ඉඳලා ලකුණු කරගන්නවා. දැන් මගේ අත්කට අංශයයි මේ ඉන අංශය මම ලකුණු කරලා හැඩය ඇඳගෙන මේ උරහිසේ සිට නෙමේ අපි මුදුනේ සිට අපේ සම්පූර්ණ උස ලකුණු කරගන්න ඕනේ. මොකද දැන් මම මෙතන ඔයාලට ඇඳලා පෙන්නුවා මේ විදිහට ගත්තොත් වැරදි. මෙන්න මේ මුදුනේ සිට තමයි අපේ ගත්ත සම්පූර්ණ උස අපි ලකුණු කරගන්න ඕනේ. මේ විදිහට ටේප් එක තියලා මොකද අපි අපේ උස ගත්තේ අපේ ගවුමට අවශ්‍ය උස 30ට අඟල් 8ක් එකතු කරලානේ. එතකොට මේ මුලින් ඉඳලාම අපේ ටේප් එක තියලා අඟල් 38ක් මේ විදිහට ලකුණු කරගත්තා. ඉතින් මම ඔයාලට මේ විදිහට පෙන්නුවේ හොඳින් මතක තියාගන්න. දැන් ඔයාලට පුළුවන් ඒ අංශේ ඉඳලා තිරස්තර රේඛාවක් ඇඳලා මේ විදිහට ඔයාලගේ උකුල මෙම්ම තියෙනවනේ. උකුල මෙම්ම 4ට බෙදාගෙන ඒකට අඟලක් හෝ අඟල් 1/2ක් එකතු කරගෙන මේ විදිහට ලකුණු කරගන්න. මේක තමයි අපේ යටගවුමේ පළල වෙන්නේ. දැන් ඔයාලට හිතයි මේක පටුවේ කොහොමද එතකොට මේක ස්පෝර්ට්ස් කරන ළමයෙකුට ඇඳගෙන ස්පෝර්ට්ස් කරන්නේ. ඔයාලට එහෙම හිතේ ඒ උනාට මේක බයිස් ක්‍රමයට අපි කපන නිසා මේ රෙද්ද අපිට ඇදෙනවා. ඒ වගේම ඔයාලට ඕන නම් තවත් පහසු වෙන්න මේ දෙපැත්තෙන් පොඩි බිවර දෙකක් වුණත් තියන්න පුළුවන්. ඒ වුණාට මේ විදිහට කපපුවාම ඔයාලගේ ඇඟේ හැඩය ලස්සනට ඉස්මතු වෙලා පේනවා. ඒ වගේම ලේසියෙන්ම ඕනෑම සයිස් මිම්මකට ඔයාලට මේ පතුරුම හදා ගන්නත් පුළුවන්. නැත්නම් රෙද්ද මත තියලා කෙලින්ම කපා ගන්න පුළුවන්. මේකට ඇත්තටම පතුරන් අවශ්‍ය නැහැ. ඉතින් මෙන්න මේ විදිහට අපි මේ ඉදිරිපසයි පිටුපසයි කපා ගන්න ඕනේ. ඉතින් මම මුලින් කපා ගත්තේ පිටුපස නිසා මම ඉදිරිපස මේ විදිහට අත් කටින් ගැඹුර ටිකක් වැඩි කරගන්නවා. ඒ වගේම ඉදිරිපස කර ගැඹුරත් වැඩි කරගන්නවා. ඉතින් මතක තියාගන්න ඔයාලට මේකට පතුරුමක් අවශ්‍ය නැහැ. රෙද්ද මත තියලා ලේසියෙන්ම කපා ගන්න පුළුවන් ඔයාලගේ මේ යටගවුම. ඉතින් තව ක්‍රම ගොඩක් තියෙනවා. ඉදිරියේදී මම ඔයාලට පටිසහිත යටගවුම කොහොමද මහගන්නේ කියලාත් කියලා දෙනවා. ඉතින් මේ ක්‍රමය ඇත්තටම හරිම ලස්සනයි. ඇඟේ හැඩේ ලස්සනට පේනවා. තද නැහැ, ඩාට්ස් අවශ්‍ය නැහැ. ඉතින් ඔයාලා මහලා බලන්න. මම මෙතනදී පාවිච්චි කරනවා රෙදි වර්ග දෙකක්. එකක් තමයි පොලිඑස්ටර්, අනිත් එක තමයි ලේස් රෙද්ද. ඉතින් ඔයාලට මේ වගේ උසට මහනවා නම් අපි සාමාන්‍යයෙන් අඟල් 38ක් උසට අඟල් 38ක් පළල රෙද්ද අරන් කරනවා නම් ඔයාලට 45 පළල රෙදි ආර දෙකක් ගන්න පුළුවන්. 36ට උස ගන්නව නම් 36 පළල රෙදි ආර දෙකකින් මේ වගේ නයිටියක් මහ ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ කර වටේට පයිපින් කරගන්න පුළුවන්. නැත්තම් මේ විදිහට බයිස් කපාගෙන පයිපින් කරගන්නත් පුළුවන්. නැත්තම් මම මේ කරන විදිහට ඔයාලට පුළුවන් පටි කපා ගන්න. ඒ කියන්නේ ෆේසින් කපා ගන්න. මම මෙතන මැද නැම්ම තියලා මගේ ෆේසිම කපා ගන්නවා. ඉතින් මෙතනදී ඔයාලට මේ අත් කටේ සිට අඟල් 3ක් හෝ 4ක් උසට ගන්න පුළුවන්. කරේ සිට අඟල් 3 සිට අඟල් 5 දක්වා මේ විදිහට උසට අරගෙන ෆේසින් එක කපා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් ඕනනම් පේපර් ස්ට්‍රිප් මේකට අලව ගන්න. අත්‍යවශ්‍ය නැහැ. පුළුවන් නම් අලව ගන්න. එතකොට ගොඩාක් ලස්සනයි. ඉතින් මේ තියෙන්නේ අපි පිටුපසට කපාගත්ත ෆේසින් එක. ඉතින් මම ඔයාලට කියලා දෙන්නේ මනා නිමාවකින් කොහොමද මේ යටගවුමක් මහගන්නේ කියලා. ඉතින් ඔයාලා මේක ලස්සන නීට් එකට මහන්න පුරුදු වුණොත් ඔයාලට ස්වයං රැකියාවක් වගේ ඔයාලා කරනවා නම් ගොඩාක් ප්‍රයෝජනවත් වෙනවා. මොකද මේක හොඳට මහලා වෙළඳපළට දාන්න පුළුවන් නීට් එකට ඔයාලා මහගත්තොත්. ඉතින් මේ විදිහට අපි ඉදිරිපස කොටසක් තියාගෙන ෆේසින් කපා ගන්නවා. ඉතින් මම කලින් කිව්වා වගේ මේකට ෆේසින් අත්‍යවශ්‍ය නැහැ. ඔයාලට පුළුවන් පයිපින් කරගන්න. ඉතින් මම මේ විදිහට මහන්නේ ගොඩක් ලස්සන නීට් එකට තියාගන්න පුළුවන් නිසා
ඉතින් අර අපේ ඉදිරිපස වගේම මේ කර මුල සිට අඟල් 3ක් හෝ 5ක් මේ විදිහට පහළට දාන්න පුළුවන්. අත් කටේ සිට අඟල් 3ක් හෝ 4ක් මෙහෙම දාගෙන කර්ව් හැඩයට තමයි අපේ ෆේසින් එක අපි කපා ගන්න ඕනේ. ඉතින් මේ විදිහට මම ඔයාලට කොලේ කපලා දුන්නා දැන් ඔයාලට තියෙන්නේ මේක රෙද්ද මත තියලා කපා ගන්න. ඉතින් මම ඒ කොටස පෙන්වන්නේ නැහැ. ඉතින් ඔයාලගේ කාලේ මගේ කාලේ ඉතිරි කරගන්න ඕන නිසා මම මේ විදිහට මගේ රෙදි කොටස් කපාගෙන මහන විදිහ ඔයාලට පෙන්වන්නම්. ඉතින් ඔයාලා පාසල් යන දරුවෙකුට මහනවා නම් ඔයාලට කොටන් රෙද්දක් සුදු රෙද්දක් ගන්න පුළුවන් රෙඩ් ෆ්‍රන් ඒ වගේ හැමට සනිප රෙද්දක් ගන්නවා නම් පොලි කොටන් වගේ ගන්න පුළුවන්. ඉතින් මේ වගේ කපාගත්ත ෆේසින් එකතු කරලා අපි මුලින්ම කරන්න ඕනේ අපේ අත් කට වටේම මහ ගන්නවා. ඊට පස්සේ කර වට මහ ගන්නවා. මතක තියාගන්න උරහිස මෙතනදී මහන්නේ නැහැ. මම A-line ගම මහන කොටත් මේ ක්‍රමය ඔයාලට කියලා දුන්නා. ඉතින් ඒ වීඩියෝ එක බලපු නැති කෙනෙකුට මේක ගොඩක් ප්‍රයෝජනවත් වෙයි. ඉතින් මම කලින් පෙන්නුවා වගේ මම දැන් කරන්නේ මේ විදිහට අත් කට වටේට අඟල් භාගෙ හිටින්නට වමහගෙන එනවා. ඊට පස්සේ අපි කර වටෙත් මහ ගන්න ඕනේ. මුලින්ම ඔයාලා අත් වට මහගෙන අත් කට මහගෙන ඊට පස්සේ ඔයාලා කර වට මහ ගන්න. ඉතින් මතක තියාගන්න උරහිස මෙතනදී මහන්න එපා. ඒක එහෙමම තියන්න. පස්සේ අපි මේ දෙක එකට කොහොමද මහගන්නේ කියලා බලමු. ඉතින් මේ විදිහට දෙපැත්තම මහගෙන ඔයාලට පුළුවන් කට් මාක් කරගන්න. ඉතින් මගේ අන්ඩර් ඩ්‍රෙස් එකට මගේ මේ යට ගවුමට මම ෆේසින් අරගෙන තියෙන්නේ මොකද මගේ රෙද්ද ටිකක් තුනී ඒ වගේම විනිවිද පේන නිසා මේ විදිහට මම ෆේසින් අලවගෙන තියෙනවා. ඉතින් ගොඩක් ඝනත්වයෙන් වැඩි මේ කැන්වස් පේපර් ස්ටිප් තියෙනවා ඔයාලට. ඉතින් කැන්වස් එක අලව ගන්න එපා. ඒක කොලර්ස් එකට තමයි ගන්න කොලර්ස් වලට. ඉතින් ඔයාලා මේ වගේ දේවල් වලට පේපර් ස්ටිප් එක ගන්න. ඒක එච්චර ඝනත්වයක් නැති නිසා. දැන් මම මේ විදිහට කට් මාක් ටික වටේම දා ගන්නවා. දැන් ඔයාලට පුළුවන් මේක හරවල හොඳින් අයන් කරගන්න. ඉතින් ඔයාලා කර වටේ මේක කට් මාක් දාගෙන ඔයාලට පුළුවන් තව චුට්ටක් මේක හීනි කරගෙන ඕනනම් උඩින් මැස්මක් ගහගෙන යන්නත් මම ඉතින් මේ විදිහට කට් මාක් දාගෙන ඊට පස්සේ මගේ මේ කට් මාක් දාපු වටෙන් තව චුට්ටක් මම අඟල් කාලක් හිටින්න අපි කර මහනවා නම් ඒකෙන් තව පොඩ්ඩක් අඩු කරගන්න අඟල් භාගයට කර වටේ මහනවා නම් අඟල් කාලක් තියලා අඟල් කාලක් අයින් කරගන්න. ඉතින් මේ විදිහට මම හරව ගන්නවා මගේ කර. ඔයාලට මෙතනදී පේනවා අපි කට් මාක් දාපු කොටස ඒ විදිහට පේනවා. ඒ නිසා තමයි මම මේ විදිහට මේකෙන් තව කාලක් කපලා අයින් කරගන්නේ. මොකද මගේ කර පළල මං අඟල් 2මාරක් ගත්ත නිසා මගේ කර වට මහනකොට මම අඟල් භාගයක් හිටින්නට තමයි මෙහුන් වාසි තියාගෙන මේක මහගත්තේ. ඉතින් ඔයාලා අඟල් 3ක් පල්ලට මහනවා නම් ඔයාලට පුළුවන් අඟල් කාලක් මෙහුන් වාසි තියාගෙන කර වටේ මහගන්න. එතකොට මේක කට් මාක් යන්තමට දාගෙන හරව ගත්තාම මේ විදිහට වැඩිපුර පේන්නේ නැහැ. ඉතින් ඊට පස්සේ මේ කොටස් දෙකම මේ විදිහට මහගන්න. ඉතින් මම ඔයාලට කිව්වා මට අවශ්‍ය රෙදි කොටස දිග මදි නිසා මම තව ලේස් කොටසක් මේකට අල්ල ගන්නවා. ඉතින් මේක ඇත්තරම මේ ලස්සනයි. මට මම මේක කරගන්නේ විශේෂයෙන් මට අවශ්‍ය රෙදි කොටස මදි නිසා. ඒ වුණාට මම මේක කරගැනීමෙන් මගේ යටගවුමට ගොඩාක් සුන්දරත්වයක් ලබා දෙනවා. ඉතින් ඔයාලත් එහෙම කරලා බලන්න. ඔයාලා යටගවුමක් මහනවා නම් රේන්දයක් අල්ලන්න පුළුවන්. එහෙම නැත්නම් මේ වගේ ලේස් කෑල්ලක් පහලට ඇල්ලපුවම ඇත්තරම ගොඩාක් ලස්සනයි. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලා මේ හදාගත්ත කොටස් දෙක තියාගන්න ඕනේ. ඔයාලට පේනවා මම කපාගත්ත මේ කපලා මහගත්ත මේ රෙදි කොටස් දෙක හොඳ පිට හිටින්නට මේ විදිහට තියාගන්න ඕනේ. ඊට පස්සේ
මෙන්න මේ විදිහට ඇතුළට දාගන්න. මම A-line dress එක කරනකොටත් ඔයාලට මේක කියලා දුන්නා. ඉතින් මේ රෙදි කොටස් දෙක කොහොමද තියෙන්නේ කියලා හොඳින් ඔයාලා නිරීක්ෂණය කරගන්න. එතකොට තමයි ඔයාලට මේක පහසුවෙන් මහගන්න පුළුවන්. ඉතින් මම ගොඩක් නිමාඩුව තමයි මේ කොටස විශේෂයෙන් කියලා දෙන්නේ. මොකද සමහර අයට මේක තේරුම් ගන්න අමාරු නිසා. ඉතින් මේ විදිහට අපි නීට් එකට මහගත්තාම ඇත්තරම මේක සාමාන්‍ය ගමනකට වුණත් ඔයාලට මහගන්න පුළුවන්. මේ සාමාන්‍ය මුද්‍රිත රෙද්දක් හරි අපි සාමාන්‍ය ඇඳුමක් මහන රෙද්දක් හරි පාවිච්චි කරලා මේ විදිහටම මේ බයිස් ක්‍රමයටම ඔයාලා ගවුමක් මහලා බලන්න. මොකද මම මීට කලින් ඔයාලට මේ ක්‍රමෙන්නට සමාන ක්‍රමයකින් ඔයාලට නයිටියක් මහගන්න විදිහ කියලා දීලා තියෙනවා. ඉතින් මාස ගානකට කලින් මම මේ වීඩියෝ එක දාලා තිනවා. ඒක බලපු නැති අය ඉන්නව නම් ඒකත් බලන්න. ඉතින් මේ විදිහට මේ රෙදි කොටස් දෙකම එකට තියාගෙන අපේ උරහිසට අඟල් භාගයක් හිටිනට මේ විදිහට වැහන් වාසේ තියාගෙන මහගන්නයි තියෙන්නේ. ඊට පස්සේ අපිට පුළුවන් මේක මේ විදිහට හරවගෙන හොඳින් අයන් කරගන්න. ඉතින් ඔයාලට පේනවා ගොඩක් නීට් එකට අපේ යටගම තියෙනවා. දැන් ඔයාලට තියෙන්නේ මේකේ අංශ මුට්ටු කරගන්න. ඉතින් මම කලින් කිව්වා වගේ ඔයාලට තව ක්‍රම වලින් කොහොමද යටගම මහගන්න විදිහ මම ඉදිරියේදී කියලා දෙනවා. දැන් අපි කරන්න ඕනේ අපි මහගත්ත මේ ෆේසින් එක මේ විදිහට දෙපැත්තෙන් මහගන්නව එක පැත්තක්. ඊට පස්සේ අනිත් පැත්ත අරගෙන ඔයාලට මහගන්න පුළුවන් ඉදිරිපස්ස හෝ පිටුපස්ස ප්‍රශ්නයක් නැහැ. දෙපැත්තම මහගන්න ඕනේ. ඒ කියන්නේ රෙද්දට සම්බන්ධ කරලා මෙහුම් වාසි අඟල් භාගයක් හිටින්න මහගෙන අනිත් කොටස අරගෙන මෙන්න මේ විදිහට තියාගන්න. හොඳින් බලන්න. මම දැන් එක කොටසක් මේ විදිහට මහගෙන තියෙනවා. ඊට පස්සේ අනිත් කොටස මෙන්න මෙහෙම තියාගන්නවා. මේක තියාගන්නකොට හරි වැදගත් දෙයක් තියෙනවා. හොඳින් බලන්න. මේක ටිකක් සුදු රෙද්දක් ඔෆ් වයිට් රෙද්ද නිසා ඔයාලට පේනවා අඩුයි. මෙන්න මේ විදිහට හරි කෙලින් තියාගෙන දිගටම මහගෙන ඉන්න තියෙන. ඉතින් මම අඟල් භාගයක් තමයි මෙහුම් වාසේ තියාගන්නේ. මොකද මම අඟලක් මගේ පපුව මෙන්න හතරට බෙදලා අඟලක් තියාගත්තා. මොකද අඟල් භාගයක් ලූස් එකට අඟල් භාගයක් මෙහුම් වාසි වලට. ඉතින් ඔයාලට ඊට වඩා ඕන නම් ඔයාලට අඟල් එකමාරක් හෝ දෙකක් වුණත් තියාගන්න පුළුවන්. විශේෂයෙන් එක්ස්ට්‍රා ලාර්ජ් වගේ ලොකු ඇඳුම් වලට මහනවා නම් ඔයාලට පුළුවන් මේ අඟල වෙනුවට මේ අඟල් දෙකක් අනිවාර්යයෙන්ම තියාගන්න. ඒක ගොඩක් හොඳයි. ඉතින් මේ කෙට්ටු ශරීරයක් තියෙන කෙනෙක් නිසා මෙතනින් මම අඟලක් තමයි ගත්තේ. ඉතින් මම මේ තියෙන්නේ මගේ මසානිම කරගත්ත යටගවම. මම මේ වාටියට මහගෙන නැහැ. මොකද මේක ලේස් රෙද්දක් නිසා වාටිය මහන්න අවශ්‍ය නැහැ. පහලට ගත්ත රෙද්ද ලේස් රෙද්දක් නිසා. ඉතින් ඔයාලට පේනවා මම ලස්සනට මේ යටගම මහගෙන තියෙනවා. ඉතින් ඔයාලට මේ ක්‍රමෙට නයිටි මහන්න පුළුවන්. සාමාන්‍යයෙන් අපි පාවිච්චි කරන ඇඳුම් මෝස්තර වලට මේ ක්‍රමය පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මං හිතනවා ඔයාලා යම් දැනුමක් මේ වීඩියෝ එකෙන් ලබා ගන්න ඇති කියලා. ඉතින් වෙනද වගේම ලයික් කරන්න, ෂෙයා කරන්න අමතක කරන්න එපා. නැවතත් ඔයාලා හැම දිනාටම ප්‍රයෝජනවත් වීඩියෝ එකකින් ඔයාලා හමු වීමට බලාපොරොත්තු වෙනවා. Thank you so much for watching my video. See you with another valuable video. Please do not forget to subscribe, like and share with others. Take care. Bye bye.